ඔයා ෆෝන් එකෙන් ගේම් ප්ලේ කරන කෙනෙක් නම් සුදෝකු ගැන දැනටමත් දන්නව ඇති. ඉස්සර කොලේක ලියලා කොටු පුරවලා පුරවපු අංක ප්‍රහේලිකාවක් වුණ සුදෝකු අද වෙනකොට ස්මාර්ට් ජංගම දුරකථනයට ඇවිදilla තියෙනවා. සුදෝකු කියලා කියන්නේ ලෝකෙම ප්‍රසිද්ධ මානසික කුසලතා ක්‍රීඩාවලින් එකක්. සුදෝකු ක්‍රීඩාව කරන්නේ කොහොමද කියලා ගැටලුවක් ඔයාට තියෙනවා නම් සුදෝකු කියලා කියන්නේ අංක 81කින් යුක්ත කොටු දැලක්. මේ කොටු දැල ඇතුලේ අංක 9කින් යුක්ත කොටු 9ක් තියෙනවා. මේ හැම කොටුවක් ඇතුලේම 1 ඉඳලා 9ට වෙනකන් අංක පිරවීම තමයි කරන්න ඕනේ. හැබැයි ඒකේ තියෙන නීතියක් අංක 9කින් යුක්ත චූටි කොටු ඇතුලේ වගේම අංක 81ට අදාළ කොටු දැල ඇතුලෙත් හරහට හෝ පහලට කිසිම මොහොතකදී එකම අංකයක් දෙවතාවක් ලියවෙන්න බෑ. මේ කොටු දැල ලබා දෙනකොට කොහොමත් අදාළ තීරකයා විසින් අංක කිහිපයක් කොටු දැලේ සඳහන් කරනවා. මීට ගැළපෙන විදිහට 1 සිට 9 දක්වා අංකවලින් කොටු දැල පිරවීම තමයි කරන්න ඕනේ. මේක මානසික ක්‍රීඩා වලින් ඉතා ඉහළ තැනක තියෙනවා කියන එක මුළු ලෝකෙම මේ වෙනකොට පිළිගෙන තියෙනවා. ජපානයෙන් සමාජගත වෙච්ච ලෝක දායාද අතර එක තැනක් සුදෝකු වලට හිමි වෙනවා. සුදෝකු ක්‍රීඩාව කියලා කියන්නේ මානසික සෞඛ්‍ය දියුණු කරන ක්‍රීඩාවක්. ඔයාගේ දරුවෝ නිතරම ඔයාගේ ෆෝන් එකෙන් මට ගේම් එකක් දාලා දෙන්න, ගේම් එකක් නැද්ද කියලා අහනවා නම් හොඳම ගේම් එක, හොඳම ක්‍රීඩාව හැටියට සුදෝකු නම් කරන්න පුළුවන්. සුදෝකු ක්‍රීඩාවට ඔබ නැඹුරුණේ තින්, ඔබේ දරුවන් නැඹුරු කළෝ තින්, දරුවගේ අවධාන ශක්තිය දියුණු වෙනවා. ගොඩක් දරුවන්ට දැන් තියෙන ප්‍රශ්නයක් තමයි එක දෙයක අවධානය වැඩි වෙලාවක් තියාගෙන ඉන්න බැරිකම. පොඩි වෙලාවක් තමයි ඕනම දෙයක අවධානය යොමු කරගෙන ඉන්නේ. මේක දරුවන්ට විතරක් නෙමෙයි වැඩිහිටියන්ටත් බරපතල තියෙන ප්‍රශ්නයක්. අනවධාන ගැටලුවට හොඳ පිළිදෙමක් සුදෝකු කියලා කියන්නේ. සුදෝකු මගින් අවධානය තබා ගැනීමේ කුසලතාවය වර්ධනය කරනවා. ඒ වගේම තමයි මේ වෙනකොට වැඩිහිටි ජනගහණය අතර, ඒ කියන්නේ වියපත් ජනගහණය අතර සීග්‍රෙන් පැතිරගෙන යනවා ඩිමෙන්ෂියා, ඇල්සයිමර් වගේ මානසික රෝග. මතකය අමතක වීගෙන යනවා. ඔවුන්ට කෑවද මතක නැහැ. ඇඳුමක් ඇඳද මතක නැහැ. මේ කාලෙ ටික වෙලාවකින් කියනවා මං කෑවේ නැහැ කියලා. මේ වගේ ගොඩක් ප්‍රශ්න වැඩිහිටි ජනගහණය අතර තියෙනවා. ඔයා සුදෝකු ක්‍රීඩාවට පටන් ගත්තොතින්, සුදෝකු වල නැඹුරු වුණොතින් ඔබ වියපත් වීමත් සමග ඇල්සයිමර්, ඩිමෙන්ෂියා වගේ මානසික රෝග ඇතිවීමේ අවදානම වළක්වනවා. ඒ වගේම තමයි ඔබට තර්කන හැකියාව වර්ධනය කරනවා සුදෝකු ක්‍රීඩාව මගින්. මේ වෙනකොට ගොඩක් රජයේ බුද්ධිමය විභාග ගැසට් කරලා තියෙනවා. අධ්‍යාපන පරිපාලන විභාගයෙන් මේ වෙනකොට ගැසට් කරලා තියෙනවා. මේවට ඔබ සූදානම් වෙනවා ඇති. ඔබ ඒවට සූදානම් වෙන කෙනෙක් නම් සුදෝකු ප්ලේ කරන්න ගන්න නිවිවේකයක් ඇති සෑම අවස්ථාවකදම ඒ විභාගවලට අවශ්‍ය තර්කන හැකියාව සුදෝකු ක්‍රීඩාව මගින් වර්ධනය කරනවා. කරන්න තියෙන්නේ ඇප් එකක් මගින් ගේම් එක ඩවුන්ලෝඩ් කරගෙන නිකන් ඉන්න වෙලාවට ප්ලේ කරන එක විතරයි. ඔයාට ලේසියෙන්ම පරිපාලන, අධ්‍යාපන පරිපාලන වගේ විභාගවලින් සමත් වීමේ හැකියාව සුදෝකු ක්‍රීඩාව ලබා දෙනවා. මේ වගේ ඉතා විශාල හැකියාවන් ගොන්නක් වර්ධනය කරන අපූරු ක්‍රීඩාවක් හිට සුදෝකු නම් කරන්න පුළුවන්. ඉතින් ඇඟිලි තුඩේ දොරින් බුද්ධිය වර්ධනය කර ගැනීමේ අපූරු හැකියාවක් වෙන සුදෝකු වල නැඹුරු වෙන්න ඔයාගේ දරුවන් මේ දේවල් යොමු කරන්න. ගොඩාක් ගේම් තියෙනවා. සමහර ගේම් වල අවසානයේ වෙන්නේ මරණය දක්වාම ගෙනියන වීඩියෝ ක්‍රීඩා තියෙනවා අපි දන්නවා. ඒවයින් ගොඩක් හානි වෙනවා. මොළයේ සම්බන්ධව ගැටලු ඇති වෙනවා. හැබැයි අපි හැමතිස්සෙම කියනවා වගේ තාක්ෂණයේ ඇයි යහපත අපි පාවිච්චි නොකරන්නේ? එහෙනම් සුදෝකු තාක්ෂණයේ යහපත පාවිච්චි කරන හොඳම මාර්ගය අදම් ප්ලේ කරන්න මානසික සහනය වර්ධනය කරන සුදෝකු ක්‍රීඩාව. ඉතින් හැමදාමත් වගේ මගේ YouTube channel එකත් එකතු වෙන වලට බොහොම ස්තුතියි. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මං හැමදාමත් වගේ මානසික සෞඛ්‍ය, මනෝ උපදේශනය වගේ දේවල් ගැන වීඩියෝ වලට ගේන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක්.